යකෙක් වගේ කොල්ලෙක් වෙන්න. මලක් වගේ ලස්සන, ගලක් වගේ හිත ශක්තිමත් කෙල්ලෙක් වෙන්න. ඕනම ප්‍රශ්නයක්, ඕනම අභියෝගයක් ඔයාට දරා ගන්න හයිය තියෙනවා මගේ ලස්සන ළමයෝ. ජීවිතේ මොන බාධක ආවත් මොන අභියෝග ආවත් ගලක් වගේ කෙල්ලෙක් වෙන්න, හිත හයිය කරගත්ත පිරිමියෙක් වෙන්න. ජීවිතේ එන බාධක අභියෝග ඔයාව තව තවත් ශක්තිමත් කරනවා. හැමෝම හිතනවා ඔයා ශක්තිමත් නෑ කියලා. ඔයාගේ ඇතුළාන්තය විතරමයි දන්නේ ඔයා කොයිතරම් ශක්තිමත්ද කියලා. ගලක් වුණත් ඔයාගේ ඇතුළාන්තය ලස්සනයි නම් කාටවත් ඔයාට මුකුත් කියන්න බෑ මගේ ළමයෝ. ඇතුළාන්තය ලස්සන නැති මිනිස්සු ගල් වුණාට නම් වැඩක් නැහැ. ජීවිතේ කියන්නේ හිත හයිය කරන් යන්න ඕන ගමනක්. හිත හයිය කරගන්න තාක් අපේ ජීවිතේ තව තවත් ඉදිරියට යාවි. හිනා වෙලා ශක්තිමත්ව ගලක් වගේ එඩිතරව නිර්භීතව නොසැලී ඉදිරියටම යන්න. අනිවාර්යෙන් ඔයා දිනනවා..